ආයිබෝවන් කියලා පිළිගන්නවා TWSL YouTube channel එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් ලංකාවේ මුදල රුපියල් 35000ට වඩා අඩුවෙන් මිලදී ගන්න පුළුවන් ගොඩක්ම හොඳ ෆීචර්ස් එක්ක අපිට බලා ගන්න පුළුවන් වෙන ෆෝන් එකක් තමයි POCO M3 කියලා කියන්නේ. ඉතින් මේ ෆෝන් එක ගැන අද මම අන්බොක්සිං එක වගේම රිවිව් එක මේ වීඩියෝ එකේදී කරනවා. ඉතින් ඒ වගේම මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන අනිත් ෆෝන්ස් වලට සාපේක්ෂව මේකේ වැඩි වුණු ෆීචර්ස් ඒ වගේම අඩු වුණු ෆීචර්ස් ගැන මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙමනම් අපි වැඩි කතා බහක් නොකර අපි යමු වීඩියෝ එකට. එහෙනම් අපි මුලින්ම POCO M3 ෆෝන් එක අන්බොක්ස් කරගෙන බලමු අපිට බොක්ස් එක තුළ මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඔයාලට අපි එනවා POCO M3 කියලා මුලින්ම සඳහන් වෙනවා. ඒ වගේම 6000 mAh කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම බොක්ස් එකේ අනිත් සයිඩ්ස් වලත් POCO logo එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම යට අපිට සර්ටිෆිකේෂන්ස් කීපයක්ම බලා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් දැන් අපි මේ බොක්ස් එක ඕපන් කරගමු. අපි බොක්ස් එක ඕපන් කරාම අපිට තවත් බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් එතනත් අපිට සඳහන් වෙනවා POCO logo එක. ඉතින් අපි මේ බොක්ස් එකත් ඕපන් කරලා බලමු අපිට මොනවද බොක්ස් එක තුළ බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. SIM removal tool එක බලා ගන්න පුළුවන්. ඒ වගේම paper works වගේම අපිට back cover එකක් මේ ෆෝන් එකට ලැබිලා තියෙනවා. ඉතින් අපි back cover එකත් එළියට අරගෙන බලමු. අපිට පේනවා ගොඩක්ම හොඳ transparent back cover එක තමයි අපිට ලැබිලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා POCO M3 කියන අපේ ස්මාර්ට්ෆෝන් එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි දැනට ෆෝන් එකත් පැත්තකින් තියාගමු. අපි බලමු ඊට පස්සේ අපිට මොනවද බොක්ස් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් අපිට ඊට පස්සේ ඒකට යටින් බලා ගන්න පුළුවන් වෙනවා charging dock එක 22.5 watt charging dock එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් වෙනවා USB type C charging cable එක. ඉතින් මෙන්න මේ දේවල් තමයි ප්‍රධාන වශයෙන් අපිට බොක්ස් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ෆෝන් එකේ ඩිසයින් එක ගත්තොත් අපිට ගොඩක්ම හොඳ ප්‍රීමියම් ඩිසයින් එකක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ ගොඩක්ම හොඳ ක්ලියර් ඩිස්ප්ලේ එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි මේ ෆෝන් එකේ buttons and ports ගැන කතා කරොත් අපිට ෆෝන් එකේ උඩ බලා ගන්න පුළුවන් වෙනවා IR blast එක, ඒ වගේම 3.5 mm headphone port එක වගේම speakers ටික. ඒ වගේම ෆෝන් එකේ යට අපිට USB type C port එක, speakers, ඒ වගේම microphone එක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම ෆෝන් එකේ වම් පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා volume rockers වගේම power button එකකින් power button එකේ තමයි අපේ fingerprint එකත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම ෆෝන් එකේ අනිත් සයිඩ් එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා SIM tray එක. ඉතින් මේක 3 card slot SIM tray එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අපිට මේ ෆෝන් එකේ dual speaker setup එකක් බලා ගන්න පුළුවන් වෙන නිසා අපිට ගොඩක්ම හොඳ sound quality එකක් experience කරන්න හැකියාව ලැබෙනවා. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us. එහෙමනම් දැන් අපි මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන කතා කරමු. අපිට මේ ෆෝන් එකේ පිටිපස්සේ ට්‍රිපල් කැමරා සෙටප් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් එතන මුලින්ම අපිට බලා ගන්න පුළුවන් වෙනවා 2 megapixel depth sensor එක. ඒ වගේම ඊට පහළින් අපිට 48 megapixel primary camera එක. ඒ වගේම ඊටත් පහළින් අපිට 2 megapixel macro sensor එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඊට හැපැතින් අපිට flash light එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ selfie camera එක ගැන කතා කරොත් අපිට මේ ෆෝන් එකේදී 8 megapixel selfie camera එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. අපි මේ ෆෝන් එකේ specifications ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ front එක Gorilla Glass 3 වලින් protect කරලා තිනවා. ඒ වගේම අපිට මේකේ plastic back එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ frame එකත් අපිට plastic frame එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ display එක IPS LCD 400 nits display එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම 6.53 inch display එකක්. ඒ වගේම මේක protect කරලා තියෙන Corning Gorilla Glass 3 වලින්. ඒ වගේම මේකේ OS එක අපිට අලුත්ම Android 10 OS එක බලා ගන්න පුළුවන්. ඒ වගේම MIUI 12 version එක. ඒ වගේම chipset එක Qualcomm SM6115 Snapdragon 662 11 nanometer chipset එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ CPU එක octa-core CPU එකක් වගේම GPU එක Adreno 610 කියන GPU එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ බැටරිය ගැන කතා කරොත් අපිට 6000 mAh බැටරි එකක් බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම මේකේ 18 watt fast charging support කරන බවත් සඳහන් කරලා තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේදී අපි POCO M3 device එක ගැන හැමදේම වගේ කතා කරා කියලා.
ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණාද? වැදගත් වුණා නම් අනිවාර්යෙන් පහළ තියෙන like button එක බන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක පිළිට අපිට එන bell icon එක බන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා වීඩියෝස් වල ගාවට notification එක සෙගෙන ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම ඔයාලා යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම ඔයාලා අදහස් පහල comment කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ phone එකෙන් capture කරගත්ත photos කීපයක් මම මේ වීඩියෝ එක අවසානයේදී වීඩියෝ එකට එකතු කරන්න. ඉතින් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝස් ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.